Hello friends, ඉතින් කොහොමද? මම ඉතින් ගෙනල්ලා තියෙන්නේ මගේ අද Minecraft Survival series එකේ අංකේ මතක නෑ. හරි කමක් නෑ friends. මම ඉතින් මේ ඔයාලට මතක ඇති මම කලින් එපිසෝඩ් එකේ මේ ගේ හැදුවා. මේ ගේ කියන්නේ මේ තට්ටු හැදුවා. අපි අද කරන්න යන්නේ friends මේ තව තට්ටුවක් තියෙනවා උඩ, ඒක හදන්න. මේ මම යන්න දැන් ලී ටිකක් ගන්න ඕනි friends. ලී මදි වෙන සීන් එකක් තියෙන්නේ. කමක් නෑ, මගේ ඩාර්ක් ඕක් පැල ටික පැල වෙලා තියෙන්නේ. අපි ඒ ටික කපා ෆ්‍රෙන්ඩ්ස් අමතක වුණානේ. පොරවක් ගන්න අමතක වුණා. ඔන්න ඉතින් දැන් මූ හොයනවා පොරව. ඔන්න ඉතින් ඔන්න ඔහොම දැන් මූ පොරව හොයනවා. ඔය තියෙනවා ඉතින් මූ දැක්කේ නෑ. දැකලා දැකලා. හරි ඉතින් ඔන්න ෆ්‍රෙන්ඩ්ස් දැන් යනවා ගස් ටිකක් කපාගෙන. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් thank you මේ කට්ටිය කියලා තිබ්බා ඉතින් මෙහෙම ඩාර්ක් ඕක් පැල හදන්න, එතකොට ඒක හොඳට පැලවෙනවා කියලා. එතකොට තමයි පැලවෙන්නේ කියලා. ඉතින් මං එහෙම හැදුවා. ඇත්තටම ස්තුතියි එහෙම කිව්වට මං ඇත්තටම දැනන් හිටියේ නෑ. මං ගස් දෙකක් හිටවුවා, දෙකම හිට වෙලා ඉතින්. හරි ෆ්‍රෙන්ඩ්ස් දැන් මං එහෙම මේ ටික කඩා ගන්නවා. ඒ වගේම ෆ්‍රෙන්ඩ්ස් කියන්න ඕනේ මගේ කලින් වීඩියෝ එකට කොපිරයිට් වැදිලා මං ඒක අයින් කරා. මං දැන් නෑ කොපිරයිට් ගහන වීඩියෝ චැනල් එකේ තිබ්බහම මොන හරි වෙනවද දන්නේ නෑ. මං පොඩි සවුන්ඩ් දෙක තුනක් දැම්ම. මං පුළුවන් නම් ආයෙ සවුන්ඩ් දෙක තුන අයින් කරලා ෆ්‍රෙන්ඩ්ස් මම ආයෙ YouTube එකට දාන්න බලන්නම්. බලමු හරිද ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඒක, මගේ පොරව කැඩුනා. දැන් මූ අතින් මයිනින් කරනවා. ඉතින් ඔය වෙලා යන වැඩක්. ඉතින් කමක් නෑ. මං දෙකක් විතර තමයි ඉතින් ඔය කඩාගත්තේ. බලාගෙන ඉන්න ෆ්‍රෙන්ඩ්ස්. හරි දැන් ෆ්‍රෙන්ඩ්ස් මං ගෙදර යන්න ඕනි. මේ මොකද්ද පොරවක් හදාගෙන එන්න. මොකද ගෙදර උඩ තට්ටුව හදන්න ගස් ටිකක් ඕනි වෙනවා. ඒකයි. ෆ්‍රෙන්ඩ්ස් දැන් මං හිතන්නේ මම මේ යන්නේ පොරවක් ගේන්න වෙන්න ඕනි. පොරවක් ගෙදර නෑ. අපි පොරවක් හදාගන්න ඕනි. නෑ ෆ්‍රෙන්ඩ්ස් මූ ගිහිලා තියෙන්නේ හෝ එකක් ගේන්න මේ කොළ ටික මේවා කරගන්න. ඔන්න ඔහොම ඉතින් කොළ ටික කඩා ගන්නවා. මං හිතන්නේ නෙමෙයි. අපි ඒක මං ඔය කොළ ටික කඩාගත්තේ කොහොම හරි ලිව්ස් ගන්න. මොකද ෆ්‍රෙන්ඩ්ස් ආයෙ පැල කරන්න ඕනි ඒකයි. දැන් ඉතින් ඔක ඔහොම පැල කරයි. තව එකක් තිබ්බනම් අපිට ගානට සෙට් වෙනවා. හතර හතර ගානේ පැල කරන්න. මං කැමති ලොකු ගහක් හැදෙනවට එහෙම එකක් කලාතුරකින් හැදෙනවා මං හිතන්නේ. මේ වගේ වෙන්න ඕනි ෆ්‍රෙන්ඩ්ස්. දැන් නිදාගමු. දැන් මං ෆ්‍රෙන්ඩ්ස් ගස් ටිකක් කපා ගන්න තමයි යන්නේ. නෑ මේ ටිකෙන් හදනවා. හරි ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා ඉතින් බලාගෙන ඉන්න වීඩියෝ එක දිහා මං මෙතන ස්පීඩ් කරලා තියෙන්නේ ඉතින්. ඔන්න ඔහොම මූ හදනවා ඉතින් මේක. ඔයාලා ඉතින් බලාගෙන ඉන්න ෆ්‍රෙන්ඩ්ස්. ෆ්‍රෙන්ඩ්ස් දැන් මම ගස් ටිකක් කපා ගන්න ගියා ෆ්‍රෙන්ඩ්ස්. මොකද ගස් ටිකක් මදි සීන් එකක් තියෙනවා. මොකද මේ ගේ හදන්න ගස් ටිකක් වැඩියෙන් ඕනි. මේක තව ගෙදර චුට්ටයි හදන්න තියෙන්නේ ෆ්‍රෙන්ඩ්ස්. ඔයාලා ඉතින් බලාගෙන ඉන්න මං ගස් කපන දිහා. ඒ වගේම ෆ්‍රෙන්ඩ්ස් මට මේකට පස්සේ ඩබ් දෙන්න උනේ මේ මොකද මේ අපේ ගෙදර මේ වීඩියෝ එක රෙකෝඩ් කරද්දි නෑ දෑයෝ හිටියා. ඉතින් එතකොට ඉතින් කතා කරන්න බෑනේ. ඒකින්ද ඉතින් මම පස්සේ ඩබ් දෙන්නම් කියලා වීඩියෝ එක කරන්න පටන් ගත්තා. මොකද නිකන් හිටියත් බෑ මට. ඉතින් ඔන්න මං දැන් ඇවිල්ලා මේ ටික හෝ කරනවා. මොකද අපිට කෑම මදි සීන් එකක් තියෙනවා. බ්‍රෙඩ් ඉවර වීගෙන එන්නේ මගේ දැක්කනේ ඔයා. දැන් මේ ටික පැල කරන්නත් ඕනි. එතකොටනේ අපිට කෑම තව හම්බෙන්නේ. වීට් ඉවරයි නෙමෙයි, කැරට් ඉවරයි. ඒ වගේම පොටැටෝ ටිකක් හොයාගන්නත් ඕනි ෆ්‍රෙන්ඩ්ස්. මේක හાર્ඩ් ඩිෆිකල්ටි හින්දා, මොකුන්ගෙන්ද සොම්බිලාගේ එනවා. ඉතින් ඔය මෙව්වා පොටැටෝ එහෙම. ඒකින්ද අවුලක් නෑ මට හොයාගන්න පුළුවන්. ඔය දැන් ෆ්‍රෙන්ඩ්ස් මම මේ ටික මේ හිටව ගන්න ගමන් ඉන්නේ. හිටව ගන්න ඔන්න ඔහොම. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ඔයාලා බලාගෙන ඉන්න මේක දිහා.. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඔහොම ගේ හැදෙනවා. ඒක හොඳයි. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න. ඉතින් බායි, බුදු සරණයි..